ආ ඉතින් බොයිස් ඇන්ඩ් ගර්ල්ස්, ඉතින් කොහොමද ඉතින් ඔන්න ඉතින් අදත් එළියට ගිය වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් අද වීඩියෝ එකෙන් අරන් ආවේ මේ අලුතින් ඇවිල්ලා තියෙන මේ මයිසෝන් කියන ඉවෙන්ට් එක කරලා ඒකේ දෙන රිවාඩ් ටික, ඒකේ ෆ්‍රී දෙන රිවාඩ් ටික ගන්න විදිය කියා දෙන්න. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ අනිවාර්යෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඔල් කරලා තියාගන්න. අපි දාන වීඩියෝ එකට ඉක්මන් කරලා බලන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යන් මේ ඉවෙන්ට් එක කරන්න විදිය බලන්න. මේ ඉවෙන්ට් එකේ අපිට ඉවෙන්ට් එක ඇතුළට ගියාට පස්සේ තියෙනවා මේ මිෂන් වගයක් කම්ප්ලීට් කරලා ටෝකන් වගයක් ගන්න. පේන ඇති මේ ඩේලි ටෝකන් ලොග් වුණාට පස්සේ ටෝකන් දෙනවා. ඊට පස්සේ ආයි BR එකක් ගැහුවට ටෝකන් දෙනවා. ඊට පස්සේ BR පහක් ගැහුවට පස්සේ ටෝකන් දෙනවා. නැත්නම් BR නැත්නම් CS වුණත් අවුලක් නෑ. ඊට පස්සේ ප්ලේ BR and CS එකෙන් මොකක් හරි BR and CS හරි මැච් අටක් ගහන්න ඕනි. ඊට පස්සේ බුය තුනක් ගහන්න ඕනි. ඊට ලොග් වුණාට පස්සේ එකක් හම්බ වෙනවා. තව බුය හතරක් ගැහුවට පස්සේ එකක් හම්බ වෙනවා. එකක් නෙමෙයි. ඔව්. හතරක් හම්බ වෙනවා තව ටෝකන්. හතරක් නෙමෙයි 10ක් හම්බ වෙනවා. බුය හතරක් ගැහුවට පස්සේ. එහෙම කරලා ඔයාට තියෙන්නේ මේ මෙතනින් වෝට් කරන් තියෙන්නේ මේ දෙකෙන් මොකක් හරි එකට වෝට් කරන් තියෙන්නේ ඔයාට. ඒක වෝට් කරද්දි මෙන්න මෙතන මේ පෙන්නනවා මෙන්න මේ ඔයාලට හම්බ වෙනවා. ඔයා වෝට් 100ක් කරාට පස්සේ ඔයාට මේ මෙතන තියෙන ගෝල්ඩ් 2000ක් හම්බ වෙනවා. ඔයා වෝට් 200ක් කරාට පස්සේ මෙන්න මෙතන තියෙන ගෝල්ඩ් වවුචර් තුන හම්බ වෙනවා. ඔයා වෝට් 300ක් කරාට පස්සේ මෙතන තියෙන මේ ඩයමන්ඩ් වවුචර් ටික හම්බ වෙනවා. ඒ කියන්නේ මේ අර ඔය ස්පින් කරන්න එහෙම තියෙන්නේ. මෙන්න මේ වවුචර් තුනක් හම්බ වෙනවා. ඊට පස්සේ ඔයා ටෝකන් මේ වෝට් 400ක් කරාට පස්සේ ඔයාට හම්බ වෙනවා මෙන්න මේ බණ්ඩල් එක. ඒ බණ්ඩල් එකත් පහරක් ඈ. පේනවා ඇති ඒක. මේ මගේ කොණ්ඩේට ආසයි ඈ. කියන්න ඕනේ. බණ්ඩල් එක පට ලස්සන බණ්ඩල් එකක් ඒකත් ඈ. ඒ ටික කරාට පස්සේ ඔයාට මේ බණ්ඩල් එක ගන්න පුළුවන්. හරි. මෙතන වැඩිම වෝට් කරලා තියෙන්නේ මෙන්න මේ වම් පැත්තේ තියෙන එකට තමයි වැඩිම වෝට් කරලා තියෙන්නේ. මෙන්න මේ එකට. මේ මොකද්ද කියලා නම් මංවත් තාම හරියට දන්නේ නෑ. ඔයාලට මේ බණ්ඩල් එක ගන්න ඒකට වෝට් කරන් තියෙන්නේ. ඔයාලට. තව එකක් තියෙන තමයි මෙන්න මේ ඉවෙන්ට් එක. මේ කරලා ලූට් බොක්ස් එකක් ගන්න පුළුවන්. තව පැරෂූට් එකක් ගන්න පුළුවන්. තව මේ ඩයමන්ඩ් වොච් ටිකක් නෑ නේ. ගෝල්ඩ් රොයල් වොච් ටිකක් ගන්න පුළුවන්. ඔයාලට කරන් තියෙන්නේ BR එක නැත්නම් CS එක ඩැමේජ් 32000ක් දාන එක. දැම්මට පස්සේ ඔයාලට පැරෂූට් ස්කින් එක ගන්න පුළුවන්. ඩැමේජ් 12000ක් දැම්මොත් එහෙම ඔයාට මෙන්න මේ ගෝල්ඩ් රොයල් බණ්ඩ මේ ගෝල්ඩ් රොයල් වවුචර් එක ගන්න පුළුවන්. ඔයාලට ඩැමේජ් 20000ක් දැම්මට පස්සේ ඔයාලට මේ ලූට් බොක්ස් එක ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා වීඩියෝ තේරුණා කියලා කට්ටියට එන. එයා ඉතින් අනිවාර්යෙන් මේ ෆ්‍රී දෙන රිවාඩ් එක අනිවාර්යෙන්ම ඔයාලත් ගන්න. මේ වටිනවා මේවා ඉතින් ෆ්‍රී දෙන ඒවා ඉතින් ටොප් කරන ඉතින් කට්ටියට ඉතින් වටිනවා මේ බණ්ඩල් එකේ පට්ට ලස්සන තියෙන්නේ මේ බණ්ඩල් එකේ. එහෙනම් ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. අනිවාර්යෙන් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් එකක් දාලා බෙල් අයිකන් එකත් ඔල් කරලා තියාගන්න. අපි දාන වීඩියෝ එකට ඉක්මන් කරලා බලන්න. එහෙනම් ඉතින් හැමෝටම තෙරුවන් සරණයි.